ආයුබෝවන් මේ දිනවල බොහෝ දෙනා සෙම රෝග වලින් පීඩා විඳිනවා. බාල මහලු තරුණ ලදරුවන් ගොඩක් සෙම රෝග වලින් පීඩා විඳිනවා. අද අපි මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ ඔබට මේ සෙම රෝග කියන්නේ මොනවද? මෙම සෙම රෝග හැදෙන්නේ ඇයි? මෙම සෙම රෝග වලට කරන ප්‍රතිකාර මොනවද? ඒ වගේම මෙම සෙම රෝග වළක්වා ගන්න කොහොමද කියලා. මේ වීඩියෝ එක පුරාම රැඳී සිටින්න මම පොඩ්ඩක් විස්තර කරන්නම්. ඇත්තට මේ සෙම රෝග කියන්නේ ඇත්තට මේ ශ්වසන පද්ධතිය සම්බන්ධ ඇතිවන රෝග. අපි මේ ශ්වසන පද්ධතියට ගන්නවා මේ නාස්කුරේ ඉඳලා නාස් මාර්ගය යනවා ග්‍රසනිකාව, ඊළඟට තියෙනවා මේ සොරාලය, ශ්වසන මාර්ගය, ශ්වාසනාල, අනුශ්වාසනාලිකා, ඒවා ගර්ත වලින් කෙලවර වෙනවා. එතකොට මේ පෙනහළු දෙකක් තියෙනවා අපිට, දකුණු වම කියලා. ඒ පෙනහළු කණ්ඩිකා වලට බෙදෙනවා. දකුණු පෙනහළ කණ්ඩිකා 3කට බෙදෙනවා, වම් පෙනහළ කණ්ඩිකා 2කට බෙදෙනවා. මෙම කණ්ඩිකා අණු කණ්ඩිකා වලට බෙදෙනවා. මේ වගේ තමයි ශ්වසන පද්ධතිය හැදිලා තියෙන්නේ. එතකොට මේ ශ්වසන පද්ධතියට ඇතිවන ආසාදන හේතුවෙන් තමයි මේ ශ්වසන ආබාධ එන්නේ. හුඟක් වෙලාවට අපි දන්නේ සෙම රෝග කියලා තමයි සාමාන්‍ය ජනවාරයේදී ගොඩක් දෙනා භාවිතා කරන්නේ. මේ ගොඩක් මේ සෙම වලින් පීඩා විඳිනවා. ඉතින් මේ ඇත්තටම මේ ශ්වසන ආබාධ ඇති වෙන්නේ. හුඟක් වෙලාවට මේ ශ්වසන ආබාධ ඇති වෙන හේතු දෙකක් තියෙනවා. එකක් තමයි අසාත්මිකතාව හින්දා. ඒ වගේම අනිත් එක තමයි ආසාදන නිසා. අසාත්මිකතාව කියන්නේ ඉතින් හුඟක් වෙලාවට මේ දූවිලි අංශු, සමහරක් වෙලාවට කැම ಜಾති, සමහරක් වෙලාවට මල් වල පරාග වැනි දේවල්, නොයෙකුත් රසායනික ද්‍රව්‍ය භාවිතාව නිසා, ඒ වගේම කාලගුණ වෙනස්කම් නිසා නොයෙකුත් හේතු මත අසාත්මිකතාව ඇති වෙන්න පුළුවන්. ඒ අසාත්මිකතාව නිසා මෙම ශ්වසන පද්ධතියේ මෙම සෙම ස්‍රවයන් නිකුත් වෙනවා. ඒ වගේම ආසාදන නිසා, ඒ කියන්නේ හුඟක් වෙලාවට ක්ෂුද්‍ර ජීවියෙක් නිසා, වෛරස් එකක්, බැක්ටීරියා එකක්, ෆංගස්, ඒ වගේ ශුද්ධ ජීවියෙක් ශ්වසන පද්ධතියට ඇතුළු වුණාම ඇති කරන ප්‍රදාහයට හින්දා සෙම ඇති කරනවා. එතකොට ඒකට සෙම රෝගවලදී හුඟක් වෙලාවට උණ එනවා, කැස්ස එනවා, වියලි කැස්ස හරි කුරුල් කැස්ස හරි, ඒ වගේම හතිය, පපුවේ වේදනාව, කෑම අරුචිය, බඩේ වේදනාව, ඒ වගේ මේ ගොඩක් රෝග ලක්ෂණ ඇති වෙනවා. ඉතින් මෙම වෛද්‍යවරුන්ට කිව්වම මෙම හේතුව ඒගොල්ලෝ දැන් ඔයගොල්ලන්ට තියෙන්නේ Tamanට තියෙන රෝග ලක්ෂණ කියන්නේ. එතකොට ඒගොල්ලෝ සොයා ගන්නවා, රෝග විනිශ්චය කරනවා වෛද්‍යවරුන් මොකද්ද මේවට තියෙන්නේ කියලා. එතකොට වෛද්‍යවරුන් නිර්දේශ කරනවා සමහර ඖෂධ වර්ග, ඒ වගේම භෞතික චිකිත්සක ප්‍රතිකාර, එවැනි ක්‍රම වලින් මේ ශ්වසන ආබාධ සුව කරගන්න පුළුවන්. හුඟක් දෙනාට දැන් මේ දවස්වල ඇත්තටම ලදරුවෝ ගත්තොත් අපි මේ දරුවෝ හරියට පීඩා විඳිනවා. මේ දවස්වල රටේ ඉන්ෆ්ලුවෙන්සා, මයික්‍රෝප්ලාස්මා, වගේම කොරෝනා මෙවැනි වෛරස් රෝග නිසා ගොඩක් දරුවෝ රෝගී තත්ත්වයට වෙලා ගොඩක් රෝහල් වල සිටිනවා. ඉතින් ගොඩක් දරුවන්ගේ දෙමාපියන්ට තියෙන ප්‍රශ්නේ තමයි මෙම සෙම කොහොමද යවාගන්නේ? සෙම නිසා දරුවට කන්න බෑ, වමන යනවා, නිින්ද යන්නේ නැහැ, හුස්ම ගන්න අමාරුයි, අපේ මහන්සිය, මේ හුස්ම ගන්න වේගය වැඩි. ඉතින් මේ ඒ වගේ ලොකු ප්‍රශ්න. ඉතින් අපි වෛද්‍යවරුන්ගේ ප්‍රතිකාර ගැන අපි කතා කරන්නේ නැහැ. මම වෛද්‍යයන් හුඟක් වෙලාවට මේ ශ්වසන ආබාධයක් ඇති වුණාම වෛද්‍යවරු ඒක රෝග විනිශ්චය කරලා හුඟක් වෙලාවට බෞද්ධ චිකිත්සක ප්‍රතිකාර සඳහා යොමු කරනවා. හුඟක් වෙලාවට ඔයගලන්ට මම අද අපි මේ කියන්න යන්නේ මේ දැන් මේ සෙම වලින් පීඩා විඳින එක සෙම අයිස් කරගන්න තමයි අපිට ඕනේ. දැන් මේ ඔයගොල්ලෝ දන්නවා ඇති අපි මේ හුස්ම ගන්න හුලං වල වාතයේ තියෙනවා ඔක්සිජන් සාමාන්‍ය 20%. මේ ඔක්සිජන් රුධිරයට ලබා ගන්න තමයි මේ අපේ ශ්වසන පද්ධතිය හැදගහලා තියෙන්නේ. ශ්වසන පද්ධතියට පෙනහළු වලට හොඳ රුධිර සැපයීමක් තියෙනවා. අපි වායු වලේ තියෙන ඔක්සිජන් අපේ වාතය අපි හුස්ම ගන්නකොට ඇතුළට එනවා. එතකොට ඒ ඔක්සිජන් ඒ රුධිර නාල වලට උරා ගන්නවා. සෛල ශ්වසනයෙන් බැහැර වෙන කාබන් ඩයොක්සයිඩ් නැවත පෙනහළු ගර්ත වලින් අපි ප්‍රාශ්වාස කරනකොට පිට වෙනවා. ඉතින් මේ සිද්ධිය තමයි මේක බැලුන් එක වගේ කුඩා බැලුන් වැන්නේ ලක්ෂ සංඛ්‍යාත ගාණක් මේක ගර්ත තියෙනවා. ඉතින් මේ මෙකනිසම් එක ප්‍රශ්නයක් වෙනවා. අපි මේ ශ්‍රේෂ්ඨමල ග්‍රන්ථි කියලා තියෙනවා මේ ශ්වසන මාර්ග වල. ඒ ශ්‍රේෂ්ඨමල ග්‍රන්ථි උත්තේජනල ශ්‍රේෂ්ඨමල ස්‍රාව වෙනවා වෛරස් එකක් නිසා, බැක්ටීරියා එකක් නිසා, ෆංගස් එකක් නිසා මේ ශ්‍රේෂ්ඨමල ස්‍රාව වෙනවා. මේ සෙම කියන්නේ ඒවා තමයි. ඒ අසාත්මිකතාවෙන්දත් ඒවා හැදෙනවා. ඉතින් ඒ ස්‍රාවයන් නිසා අර ඇති වාතය ඇතුළු වෙන වාතයට ඉඩකඩ මදි වෙනවා. එතකොට වායු හුමාරු හරියට සිද්ධ වෙන්නේ නැහැ. එතකොට අපි දන්නවනේ ඔබ සැචුරේෂන් ගැන දන්නවා. හුඟක් වෙලාවට රුධිරයේ තියෙනවා ඔක්සිජන් සාන්ද්‍රණය සාමාන්‍ය 100%ක් තියෙන්න ඕන. එතකොට මේ ඔක්සිජන් සාන්ද්‍රණය රුධිරයේ අඩු වෙවි යනවා. මොකද ඔක්සිජන් හුවමාරුව සිද්ධ වෙන්නේ අර ශ්‍රාවයන් පිරිච්ච ගර්ත හරහා. එතකොට වෙන්නේ අර ඔක්සිජන් සාන්ද්‍රණයේ ලෙවල බහිද්දී
අපේ තියෙනවා මොලේ රුධිර මේ ශ්වසන මධ්‍යස්ථාන. ඒගොල්ලෝ තමයි මේ ශ්වසන වේගය අඩු වැඩි කරන්නේ. දැන් ඒගොල්ලන්ට හරි කාර් වල සෙන්සර් එකක් වගේ ඒගොල්ලන්ට උත්තේජනයක් එනවා මේ දැන් මේ රෝගියාගේ මේ පුද්ගලයාගේ ඔක්සිජන් අඩුයි කියලා. ඒතකොට ඒගොල්ලෝ කරන්නේ ශ්වසන වේගය වැඩි කරනවා. සාමාන්‍යයෙන් විනාඩියට 16ත් 20ත් අතර ශ්වසන වේගයක් තියෙනවා කෙනෙක්ගේ. ඒක වැඩි කරනවා අර අනුරූපව ශ්වසන මේ ඔක්සිජන් සාන්ද්‍රණය නියතයක් තියාගන්න. ඉතින් අර ළඟ ළඟ හුස්ම ගන්නවා. ඉතින් හුඟක් දරුවන්ට හරි අමාරුයි අම්මලා තාත්තලා බය වෙනවා ළඟ ළඟ හුස්ම ගන්නවා. ඒ වගේම පෙනහල්ලේ පරිමාව වැඩි කර ගන්නවා. දැන් පෙනහල්ල පාර්ශ්ව තුනක් ඔස්සේ පරිමාව වැඩි කර ගන්න පුළුවන්. ඒ කියන්නේ පැත්තට පෙනහල්ල පැත්තට ඉහළ පළල් කරගන්න පුළුවන්. ඒ වගේම ඉහළ පහළ පළල් කරගන්න පුළුවන්. ඉදිරියට පස්සට පළල් කරගන්න පුළුවන්. එතකොට විශේෂයෙන් දැන් මේ පොඩි දරුවා එහෙම ඩයෆ්‍රම් එක කියන්නේ මහා ප්‍රාශීරය පහත් කර කර පෙනල්ලේ උසයි උඩ යට පරිමාව වැඩි කර කර හුස්ම ගන්නවා. එතකොට අර දරුවෙක් නිදාගෙන ඉන්නකොට දකින්න පුළුවන් බඩ උස් පහත් වෙවි හුස්ම ගන්නවා. ඒ අර ටිකක් ගැඹුරට හුස්ම ගන්නවා අර පෙනල්ලේ ධාරිතාව වැඩි කර ගන්න. එතකොට දරුවෝ අම්මලා ගොඩක් බය වෙනවා. සමහරට 20 එකක් එන්න පුළුවන්. ඒ කියන්නේ 70ක් එන්න පුළුවන්. ඉතින් මේක මේ තත්ත්ව අඩු කරගන්න ඉතින් වෛද්‍යවරු බෞද්ධ චිකිත්සකවරු වෙත මේක මේ දරුවා හරි වැඩිහිටිය හරි යොමු කරනවා. ඉතින් මේකෙදී අපි බෞද්ධ චිකිත්සකවරු මේව ශ්‍රාවයන් ඉවත් කරගන්න ක්‍රම ගොඩක් තියෙනවා. අපි බෞද්ධ චිකිත්සාවේදී අපි මේකෙදී ප්‍රධාන වශයෙන්ම යොදාගන්නේ postural drainage කියන ක්‍රමය. ඒ කියන්නේ පොසිෂන් කරලා ඩ්‍රේන් කරන කියන තේරුම. ඒ කියන්නේ ඉරියව්ගත කරලා අයින් කරගන්නවා ඒ සෙම ටික. දැන් හුඟක් වෙලාවට මම අර පෙර සඳහන් කරානේ පෙනහල්ලේ කණ්ඩිකා තියෙනවා අණු කණ්ඩිකා තියෙනවා කියලා. ඒ පෙනහල්ලේ තියෙන කණ්ඩිකා අණුව ඒ ශ්වසන මාර්ග යන විදිය වෙනස් වෙනවා. ඒ කියන්නේ අපි මේ රෝගියාව ගුරුත්වාකර්ෂණය උදව් කරගෙන අර සෙම ශ්‍රාවයන් ටික මුඛයේ දෙසට ගෙන එන්න තමයි මේ postural drainage ක්‍රමයේදී අරමුණ. ඒ කියන්නේ අපි දන්නවා දැන් මේ සාමාන්‍යයෙන් බෞද්ධ ශිෂ්‍යවරු ඉගෙනගෙන තියෙනවා මේ ඉරියව්ගත කරලා ඒ අදාළ කණ්ඩිකා ඒ කියන්නේ හුඟක් වෙලාට එක්ස් කිරණ පටලයක අඳුන ගන්න පුළුවන් ඒ සෙම තියෙන ස්ථානය රෝගියාගේ. ඒක බැලුවම බෞද්ධ ශිෂ්‍යවරු දන්නවා මෙන්න මේ රෝගියාව මෙන්න මේ විදිහට උස්සන්න ඕන එයාගේ පපු ප්‍රදේශය, බඩ ප්‍රදේශය මෙච්චරක් උස්සන්න ඕන, කට මෙච්චර පහත් වෙන්න ඕන, මෙච්චර ඇලවෙන්න ඕන. එහෙම තියෙනවා ඉරියව් ගොඩක්. දැන් උදාහරණයක් විදිහට අපි ගත්තොත් රෝගියෙක්ගේ දකුණු පෙනහල්ලේ මැද කණ්ඩිකාවේ සෙම තියෙනවා කියලා. එතකොට ඒ රෝගියාගේ දකුණු අත උඩට හිටින්න තියලා එයාගේ මුඛය පහත් කරනවා කොට්ටයක් හරි සාමාන්‍ය වැඩිහිටියෙක් නම් අඟල් 14ක් විතර එයාගේ බඩ ප්‍රදේශය උස්සන්න ඕන කටට වඩා. එතකොට ඒ ගුරුත්වාකර්ෂණයට ඒ ටික එනවා. මේ වගේ ඉරියව් ගණනාවක් තියෙනවා ඒ සෙම තියෙන තැන අනුව. ඒක බෞද්ධ චිකිත්සකවරු දන්නවා මෙන්න මේක මෙහෙම කරන්න ඕනේ. එතකොට හරි පහසෙන් මේ සෙම ටික ගන්න පුළුවන්. එතකොට අර පාත්වයක ශ්වසන මාර්ග මුඛයේ දෙසට එන විදියට ලයින් එක හරි ක්ලියර් කරලා දිනනවා පාසෙම පොළොව පැත්තට එනවා. ඕන දෙයක් පොළොවට වැටෙනවනේ ගුරුත්වාකර්ෂණය නිසා. ඒ ක්‍රමය යොදා ගන්නවා. එතකොට අපි අර සෙම ශ්‍රාවයන් එතනින් ගන්න අපි පොඩ්ඩක් චලනය කරවන්න පොඩ්ඩක් අතින් තට්ටු කරනවා. චාලක ශක්තිය යොදාගෙන අපි හුඟක් වෙලාවට අත බොහොටු කරලා මණික් කටුව සංධිය සොලවමින් එතකොට රිදෙන්නේ නැහැ ඒ රෝගියාට. එතන වයිබ්‍රේට් කරනවා. පොඩි කම්පනයක් ඇති කරනකොට ඒ අදාළ තැන සෙම හිර වෙලා තියෙන තැන ඒක ගැලවිලා එතනින් අර ශ්වසන මාර්ගදී කට දෙසට එනවා. ඒක හුඟක් වෙලාවට මේ ඒ කාර්ලා ගන්න පුළුවන් ලොකු කෙනෙකුට නම් කුඩා දරුවෝ නම් එන ටික ගිලිනවා. මේකත් මේ වේදාවේ වැදගත් හුඟක් වෙලාවට හැමෝම අම්මලා තාත්තලා අහනවා මේ දරුවක් සෙම දාන්නේ නැහැ මොකද මේ හරි ප්‍රශ්නයක් කියලා. කටින් දාන්නේ නැහැ කුඩා දරුවෝ නෙමෙයි වැඩිහිටියෙකුට දැම්මේ නැතුණාට ප්‍රශ්නයක් නැහැ. ඒක ගිලින සෙම බිඳුවක්වත් නැවත ශ්වසන මාර්ගයට එන්නේ නැහැ. එතන තියෙනවා වැල් එකක් වගේ එකක්. ඒක ආපහු ශ්වසන මාර්ගයට එන්නේ ගිලින ඒවා ආමාශය පැත්තට යන මාර්ගය යන්නේ. ඒවා කෑමත් එක දිරවල මල සමග පිට වෙනවා. ඉතින් කෑල්ල ගිලින එක එච්චර ගැටලුවක් කරගන්න එපා. හැබැයි ඒකේ ප්‍රශ්නයක් තියෙනවා. ගප්ලාට අර කෑල්ල ගිලින සෙම ශ්‍රාවයන් කියලා ශ්‍රාවයන් හිත බඩ පුරව දාලා තියෙන ටිකක්. දරුවෝන් එහෙම අර කන්න බොන්නේ නැහැ, බඩගිනි දැනෙන්නේ නැහැ. අර කෙලයි සෙමයි ගිලපු සෙමයි හින්දා බඩ පුරව දාලා තියෙන බඩගිනි දැනෙන්නේ නැහැ. කෑවත් අර කෑම වල බරට ඒ ආමාශය පල්ලෙහාට යනකොට අර සෙම ටික උඩට එන්න බලනවා. වමන යන හැඟීමක් එයාට එනවා. කක්ලාට දරුවෝ වමනේ දානවා කාපු ගමන්. අර කැස්සක් ආවත් අර බඩේ තියෙන ඒවා උඩට එන්න බලනවා ගිලපු සෙම. ඉතින් එහෙමත් ඔය මේ සෙම ශ්‍රාවයන් ඉවත් වෙනකන් දරුවෝ වමනේ යනවා. ඒකත් සාමාන්‍යයි. සමහර දරුවෝ අර ගිලින සෙම දිරවන්න නැතුව ටිකක් ලූස් මොෂන් මල ටිකක් බුරුල්ව යනවා. කීප සැරේකුත් යනවා ඒ සමහර දරුවන්ගේ සීදම් වගේ. ඉතින් ඒක ගැන ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අනිත් කාරණාව තමයි අපි මේ කියන්න ඕන කැස්ස ගන්න ඕනේ. අපිට ස්වභාව ධර්මයෙන් අපිට මේ කැස්ස කියන එක දීලා තියෙන්නේ අපිව ආරක්ෂාවට.
දැන් ඒක අපේ ශරීරයෙන් එන වැදගත් ප්‍රතික්‍රියාවක්. දැන් අපි උදාහරණයක් විදිහට අපි බත් කද්දි බත් ඇටයක් වෙනහල්ල පැත්තට යන්න ගියොත් අපි කියන්නේ ඉස්මෝලේ යනවා කියලා. ඒ ඉස්මෝලේ යනකොට කැස්ස ඇති වෙලා ඒක උඩට එනවා. වතුර බින්දුවක්වත් මේ පෙනහල්ලට එන්න දෙන්නේ නැහැ. කැස්ස ඇති කර කර ඒක වැකුම් කර කර උගරට එවනවා. එළියට යවනවා. ශ්වසන මාර්ගයේ තියෙන්න ඕන හුලං යන්නනේ ඒකේ මේ ද්‍රාවණයක් ජන දෙයක් එන්න කැමති නැහැ. දැන් අද මේ වෛරස් එක නිසා හරි අසාත්මිකතා හින්දා ඇති වෙන ශ්‍රාවයන් යනකම් කැස්ස ඇඟෙන් එවනවා. ඉතින් අර අපි ගොඩක් දෙමව්පියෝ බලන්නේ මේ අනේ මේ කැස්ස නවත්ත ගන්න තමයි ගොඩක් අය මේ හදන්නේ. ඒකෙන් තමයි මේක දුරදිග යන්නේ. මොකද හරියට මේ කැස්ස නවත්තන මේ සෙම ටික දැන් ඕන තරම් තියෙනවා කැස්ස නවත්තන බෙහෙත් වෛද්‍යවරු දෙනවා ඒ සමහර වෙලාවට දරුවන්ට කරදරයක් න රෝගියට. ඒ වුණාට එතකොට වෙන්නේ ඒ ශ්‍රාවයන් ඇතුලේ ගල් වෙලා හිටිනවා. එහෙම වුණාම හරි ප්‍රශ්නයක් වෙනවා. ඒ ඇතුලේ ඉතුරු වෙන සෙම විනත් ශුද්ධ ජීවීන්ට පෝෂණයක් සපයනවා. දැන් අපි මේ හුස්ම ගන්න මේ අපි මේ වායු ගෝලයේ ශුද්ධ ජීවීන් ඉන්නවා ගොඩක් විපා වෙවි. අපිට ඇස්ට පේන්නේ නැහැ. වෛරස් බැක්ටීරියා එයාබෝන් ජර්ම්ස් ගොඩක් තියෙනවා. අපි හුස්ම ගන්න උලන් වලින් අපි හැමෝටම මේ විස බීජ එනවා. අපේ ඇඟේ ශ්වසන පද්ධතියේ ගොඩක් ප්‍රතිදේහ තියෙනවා එන විස බීජ මරන්න. ඒ ප්‍රතිදේහ පද්ධතිය දුර්වල වෙච්ච වෙලාවට තමයි මේ අපි පරදින්නේ විස බීජ මරා ගන්න බැරුව විනාශ කර ගන්න බැරුව අපිට ඒ ප්‍රදාහය පටන් ගන්නවා. එතකොට තමයි මේ උණ එන්නේ සකස්ස පටන් ගන්න මහන්සි ඔක්කොම එන්නේ. ඉතින් අපි මේ ප්‍රතිශක්තිය මම මේ වීඩියෝ එකෙන් පස්සෙ කියන්නම් මේ කාරණාවෙන් පස්සේ කියන්නම් කොහොමද ප්‍රතිශක්තියත් වැඩි කර ගන්න ඕනේ විදිය කියලා. ඒ ප්‍රතිශක්තිය අපිට හොඳට දීපුවත් ඒක මේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මේ ශ්‍රාවයන් හැදෙනකොට දැන් අපි ෆේල් වුණොත් නේ මේක එන්නේ. එතකොට කැස්සේ වේවයි දැන් අර මං කියවනේ බත් ඇටයක්වත් මේකට එන්න දෙන්නේ නැහැ කියලා. ඒ වගේ ශ්‍රාවයන් හැදෙන ඒවා යන්නේ ශරීරයෙන් කැස්සේ වේව එක ඉවත් කරනවා. පෙනහල්ල පිරිසිදු කරන එක තමයි මේ කැස්සෙන් කරන්නේ. අර ඒක ගොඩක් අය අම්මලා හිතනවා මේක කුකුර තුවාල වෙයි, බබ්බඩට අමාරුයි මෙහෙම කැහැලා කියලා. ඉතින් ඒක ස්වභාව ධර්මයේ ලපුරු නිර්මාණයක්. ඒක ගැන එච්චර ප්‍රශ්නයක් කරගන්න ඕනේ නැහැ. දැන් අපි සුබුරා දරුවෙක්ගේ කහින්න තේරෙන්නේ නැති බබාලගේ අපි කැස්ස ගන්නවන්න ක්‍රමයක් තියෙනවා. විශේෂයෙන් මේ උගුර ළඟ මේ ශ්වසන මාර්ග ළඟ පොඩි අර තියෙන නොච් එක ඉබුවාම ට්‍රැකියල් නොච් කියලා කියන්නේ ඒක ඔබලා කැස්ස උත්තේජනය බව කරනවා සෙම ගන්නවන්නේ. ඒ හින්දා කැස්ස එන එක ලොකු දෙයක්. ලොකු දරුවෙකුට අවුරුදු 3න් එහාට අපි කහින්න පුතේ කිය ඒක කැස්ස ගන්න ඕනවා. ඒ තරමට අපිට කැස්ස වැදගත්. ඉතින් ඒක ගැන විය යුතු නැහැ. ඉතින් හරියට මේ වෛද්‍ය උපදෙස් භෞතික චිකිත්සක උපදෙස් හරියට පිළිපැද්දොත් මේ සෙම නිට්ටාවටම ඉවර කරන්න පුළුවන්. නැත්තම් වෙන්නේ අර මම දැන් මේ සෙම ඉතුරු වුණොත් ඒ ඉතුරු වෙන සෙම වෙන ශුද්ධ ජීවීන්ට පෝෂණයක් සපයනවා. එතකොට හරියට දැන් උදාහරණයක් විදිහට අපි බිම කැම ටිකක් පැටිලා තිබ්බොත් අපේ ගෙදර හරි බිම කුඹි එනවා ඒ කැම ටිකට. කැරපොත් වෙනවා, හුණු වෙනවා, සත්තු ගෝල්. ඒ වගේම තමයි මේ සෙම ඉතුරු වෙලා තිබුණොත් පෙනහළු වල ශුද්ධ ජීවීන්ට සුදුසු පරිසරයක් මේ පෙනහළු. එතකොට අර අපි මේ වායු ගෝලයේ ඉන්නේ අපි මේ ස්ටෙරයිල් පරිසරයක නෙමෙයිනේ ජීවාණුවරණය කරලා නැහැ මේ වායු ගෝලය. ඉතින් අපි යනවා දරුවෝ මොන්ටිසෝරි යනවා, ඉස්කෝලේ යනවා, ගොඩක් අය ළඟ ඉන්නවා, කහින අය හම්බ වෙනවා, දුවිලි වදිනවා. ඉතින් ශුද්ධ ජීවීන් තොග වශයෙන් මේ එකට එනවා. ඉතින් අර ඒවට ඇඟේ ප්‍රතිශක්තිය තියාගෙන හිටියොත් බේරෙන්න පුළුවන්. ඒතකොට සෙම එහෙම තිබුණොත් ඒ යන ශුද්ධ ජීවීන් අර සෙම පැල්ලම් වට අර බිම කෑම වලට කූඹියා වගේ ඒ සෙම පැල්ලම් වට ශුද්ධ ජීවීන් රොක් වෙලා ඒගොල්ලන්ගේ ශුද්ධ ජීවීන්ගේ ගහණය වැඩි වෙනවා. කෑම ඇතුලේ සත්තු බෝ වෙනවනේ. ශුද්ධ ජීවීන් ගහන ලක්ෂ සංඛ්‍යාත ගාණින් වැඩි වෙනවා. එතකොට අපිට ප්‍රතිදේහ මදි අර ආපු බීජ මරන්න විනාශ කරන්න. එතකොට අපි පරදිනවා. එතකොට ලෙඩ වෙනවා. ඉතින් තමයි නිතර ඔය ශ්වසන පද්ධතිය ආබාධ එන්නේ අර හුඟක් වෙලාට ඉතුරු වෙන නිසා පැරණි ආසාදනයකින් හැදිච්ච ශ්‍රාවයන් ඉවත් නොවි ඩ්‍රයිව් වෙලා ඉතුරු වුණොත්. ඒක නිසා ඒක යවන්න භෞතික චිකිත්සා ප්‍රතිකාර වැදගත් වෙනවා. ඒක චලනය කරලා යවන්න ඕනේ. එතකොට මේක නිදන්ගත තත්ත්වවලට එන්නේ නැහැ. දැන් ගොඩක් අපිට හම්බ වෙනවා රෝගීන් නිතරම මෙයා සෙම අනේ මෙයාගේ ජීවිත කාලෙම සෙම කියලා. ඒ හරිය අස්නෝගේ තියෙන නිසා නිතර ශුද්ධ ජීවී ආසාදන වලට ඒගොල්ලෝපත් වෙනවා. ඉතින් මේ හරි වැදගත් මේ ටික මේ පොස්ටරල් ඩ්‍රේනේජ් කියන එක තමයි අපි කිව්වේ. ඒක ගොඩක් තියෙනවා. මම හිතන්නේ ඒක එක එක්කෙනාට වෙනස් වෙනවා. ඒකේ භෞතික චිකිත්සකෙක් හම්බුනාම ඒ අදාළ රෝගියාට ගැලපෙන ඉරියව්ව පෙන්නලා ඒ කරන විදිය ගෙදරදී Tamanට කරන්න පුළුවන්. ඒ වගේම දැන් මම මේකේ වැදගත් එකක් තියෙනවා. මේ හුඟක් වෙලාවට අපි රටේ මේ හතිය ගැනත් ගොඩක් අයට අවබෝධයක් නැහැ. මේ ශ්වසන පද්ධතියේ ඇදලා තියෙන ශ්වසන පේශි වල දරදඬුභාවයක් නිසා තමයි මේ හතිය එන්නේ. දැන් මේ ශ්වසන ආබාධයක් යද්දී මාංශ පේශි වල දරදඬුභාවයක් එනවා. සමහරක් වෙලාවට ෆැමිලි හිස්ටරි හින්දා ඒ පවුල් වල ඉතිහාසයක් තියෙනවා. සමහරට ඒ ආච්චිලා සීයලාට අම්මලා තාත්තලාට මෙහෙම වීසින් තිනකොට ඒ ජානම හේතු නිසාත් එනවා. සමහරට එහෙම නැතුවත් ඇවිල්ලා තියෙනවා. මේ ශ්වසන පේශි වල දරදඬුභාවයක් ඇවිල්ලා ඒ ශ්වසන මාර්ග පොඩක් පටු වෙනවා. ඒකෝ දැන් ওই වෛද්‍යවරු
නිබිලාස් කරන්න කියලා දුමාල්ලන්න කියලා කියන්නේ ඒකට ශ්වසන මාර්ග පළල් වෙන්න ඖෂධ දාලා ඒක පළල් කරනවා. ඉතින් ඒ රසායනිකව අපිට බෞද්ධ චිකිත්සාවේදී භෞතිකව මේ ශ්වසන මාර්ග පළල් කරන්න ක්‍රම තියෙනවා. ව්‍යායාම වලින්. ඉතින් මේක හරි වැදගත් වෙනවා. ඔය ඇදුම හතිය තියෙන අයට මේ බෞද්ධ චිකිත්සක ව්‍යායාම භාවිත කරගෙන හතිය ඇදුම වළක්වගෙන ඉන්න. පාලනය කරගෙන ඉන්න. දැන් අපි දන්නවා දැන් මේ ශ්වසන පේශි වල දැන් ඔයගොල්ලෝ දන්නවා ආශ්වාස කරන්නේ අපි ශ්වසන පේශි සංකෝචනයකින්. ප්‍රාශ්වාස කරන්නේ ශ්වසන පේශි ඉහිල් වීමකින්. අර මම කියවනේ ඇස්මා වලදී, ඒ කියන්නේ ඇදුම වලදී, හතිය වලදී ශ්වසන පේශි දරදඬු වෙනවා කියලා. එතකොට ඒ දරදඬු වෙනවා කියන්නේ ස්පැසම් එකට ශ්වසන පේශි ඉහිල් වෙන්නේ නැහැ. එතකොට බලපෑම තියෙන්නේ ප්‍රාශ්වාසයට. අයි ආශ්වාස කරන්නේ ශ්වසන පේශි සංකෝචනයකින්, ප්‍රාශ්වාස කරන්නේ ශ්වසන පේශි විස්තරණයකින්, රිලැක්ස් වෙලා ඉහිල් වීමකින්. එතකොට ඉහිල් වීම වෙන්නේ නැති ඉඳ ප්‍රාශ්වාසයට තමයි බලපෑම කරන්නේ. එතකොට දැන් අපි උදාහරණයක් විදිහට අපි ගත්තොත් හුස්ම ලීටර් 5ක් විතර ලීටර් 5ම හුස්ම ඉවත් වෙන්නේ නැහැ ශ්වසන මාර්ග වලින්. මොකද අර ඉහිල්වීම වෙන්නේ නැති ඉඳ. එතකොට අර අපි කියනවා ඩෙඩ් ස්පේස් එක කියලා ඉතිරි වෙන හුලන් ටිකට. ඒක කාබන් ඩයොක්සයිඩ් වලින් සමන්විත. මොකද සයිලන්සර්ස් වලින් බැහැර වෙන කාබන් ඩයොක්සයිඩ් ඉවත් වෙන්නේ නැහැ. ඒ ටික අපි පිටත් කරවන්න ඕනේ. නැත්නම් අර ෆිල් වෙන්නේ නැහැ ගර්ත පිරිසිදු වාතයෙන්. එතකොට වෙන්නේ අර ඉස්සෙල්ලා කියපු ප්‍රශ්නේ තමයි අර ඔක්සිජන් සාන්ද්‍රණයේ ලෙවල ආයි බහිනවා 100ට වඩා අඩු වෙනවා. එතකොට ආයි ශ්වසන වේගය වැඩි වෙනවා. ඒ අර ඩෙඩ් ස්පේස් එක වැඩි වෙනකොට. ඉතින් අපි මේ බෞද්ධ චිකිත්සකවරු එක දන්නවා ඒ දරුවා හරි වැඩි හිටියා හරි ප්‍රාශ්වාස කරද්දී පපු කූඩුව ඇතුළට පොඩ්ඩක් තෙරපනවා. ෂේක් කරනවා. එතකොට අර ඉවත් කරගන්න බැරි හුලං ටික ඉවත් කරන්න පුළුවන්. ඒ වගේ ක්‍රම තියෙනවා. ඒ වගේම මේ ගැඹුරට හුස්මක් අරන් හුස්ම දරන් ඉන්න පුරුදු කරනවා. හුස්ම ගන්න ව්‍යායාම රෝගියාගේ රෝගී තත්ත්ව අනුව රෝගයේ වර්ගය අනුව රෝගයේ කියන්නේ acute state ද chronic state ද අනුව එයාගේ තියෙන වෙනත් ප්‍රශ්න අනුව හුස්ම ගැනීම ව්‍යායාම වෙනස් වෙනවා. ඉතින් අපි මේ බෞද්ධ චිකිත්සකවරු ඒවා දන්නවා. ඉතින් ඒක විශේෂයෙන් ඒවා හරියට කරොත් මොකද අපි localized breathing exercise කියලා කරනවා. ඒ පෙනහල්ලේ විවිධ දිශා ඔස්සේ පෙනහල්ලේ පරිමාව වැඩි කරගෙන පෙනහල්ලේ තියෙනවා vital capacity, tidal volume කියලා මෙහෙම නොයෙකුත් measurements ටික. ඒවා හරියට පවත්වා ගන්න බෞද්ධ චිකිත්සකවරුන්ගේ වගකීම තියෙනවා. ඉතින් ඒවා breathing exercise වලින් අපිට පුළුවන් පෙනහල්ල හුස්ම ගන්නවන්න ලේසි කරවන්න පුරුදු කරන්න. පෙනහල්ල වලට යන පේශි ශක්තිමත් කරගෙන ශ්වසනට අදාළ පේශි ශක්තිමත් කරන ව්‍යායාම තියෙනවා. එතකොට ඒවා කරන්න දැනුවත් වෙන්න බෞද්ධ චිකිත්සකවරයෙක් හම් වෙන්න ඒවා කරාම ඒක දැනගන්න පුළුවන්. එතකොට අපි දැන් මේ ප්‍රතිකාර ගැන ටිකක් කිව්වා සම්ප්‍රසි ප්‍රමාණය. අපිට මේක වළක්ව ගන්න හරිම වැදගත්. වළක්ව ගන්න වෙන්නේ ඇත්තටම මේ දූවිලිය වගේ ඒවා තියෙන තැන්වල ඉතින් මාස්ක් එකක් යූස් කරන්න පුළුවන්, භාවිත කරන්න පුළුවන්. නැත්නම් රෝගියෙක් ඉන්න තැන මාස්ක් දාන්න පුළුවන්. නැත්නම් රෝගියට මාස්ක් දාන්න පුළුවන්. ඒ වගේ මුඛ ආවරණයක් භාවිත කරන්න පුළුවන්. විශේෂයෙන් දැන් මම මේක අවස්ථාව කරගන්න කැමතියි මේ විශේෂයෙන් ගොඩාක් දරුවෝ ඉන්න දෙමව්පියන්ට විශේෂයෙන් ওই මොන්ටිසෝරියම යවපු ගමන්ම මම අම්මලා කියන්නේ මේ උන්ට ගෙදර හිටපු දරුවා ගේ ගම් ලෙඩ වෙනවා කියලා. ඉතින් අර හුඟක් වෙලාට මේ ප්‍රතිශක්තිය මදිකම තමයි එහෙම වෙන්නේ. විශේෂයෙන් දරුවෙක්ගේ උදේ නැගිටිනකොට ප්‍රතිශක්තිය ගොඩක් දුර්වල වෙලා තියෙන්නේ. රෑ තිස්සේ යාගේ ශරීර වර්ධනයට කැලරි ගොඩක් ඕන වෙනවා. ශරීරය වැඩෙන්නේ දරුවගේ රෑ තිස්සේ. ඒකට උදේ අපි කෑම ප්‍රමාද කරොත් ප්‍රතිශක්තිය අඩු වෙනවා. ඉතින් උදේ කෑම හරි ඉක්මනින් ගන්න ඕනේ ළමෙක් සමාජයට යන්න කලින්. එතකොට එහෙම වෙන්නේ නැහැ. ඒ වගේම නිදි වැරුවාම ප්‍රතිශක්තිය අඩු වෙනවා. ඕනට වඩා වතුරේ වැඩි වෙලාවක් රැඳී සිටීම, ඕනට වඩා අවුවේ කොට වෙලාවක් හිටියාම ප්‍රතිශක්තිය අඩු වෙනවා. ඒතකොට කෑම තෝරන අයට ප්‍රතිශක්තිය අඩු වෙනවා. එකම කෑම ටිකකට හුරු වෙච්ච අයට විවිධ දේවල් කන්න ඕනේ. අපි මේ පරිණාම වෙලා තියෙන්නේ දැන් මේ ලංකාවේ අපි ඉන්නේ මේ රටේ තියෙන මේ කාලගුණ තත්ත්ව, දේශගුණ තත්ත්ව වලට අනුව මේ වායුවල තියෙන වෛරස් බැක්ටීරියා වෙනස්. ඉතින් මෙහි ගහකොළ පළතුරු එළවලු කොළ ಜಾති කාලා තමයි අපි මේ ප්‍රතිශක්තිය නිර්මාණය කරලා තියෙන්නේ. අපි මේ ඕස්ට්‍රේලියාවෙන් ගලන්තේ වෙන ඇපල් විදිගෙනලා කාලා එච්චර ප්‍රශ්න වැඩක් වෙන්නේ නැහැ. මේ ලංකාවේ ගොඩාක් විවිධ පළතුරු වර්ග, විවිධ එළවලු, විවිධ කොළ ಜಾති තියෙනවා. මේ ගමේ ගොඩේ තියෙන ඒවා නිතර ස්වභාව ධර්මයත් එක්ක හිටියොත් හොඳට ප්‍රතිශක්තිය එනවා. එතකොට ගොඩාක් දඟලන අයටත් හුඟා හිතර ශක්තිය වැය කරන අයටත් සමහරට ප්‍රතිශක්තිය අඩු වෙන අවස්ථා අපි දැකලා තියෙනවා. දවසෙම බයිසිකල් පදිනවා, දුවනවා, පොඩ්ඩක් මොහොතක් නිකන් ඒක අපි ළමයි සෙල්ලම් කරන්න ඕනේ, දඟලන්න ඕනේ. ඒකට අපි සීමාව එහා දඟලන අයටත් ටිකක් කැලරි වැය වෙනවා. ඒකට ඒතකොට නොයෙකුත් තවත් ප්‍රතිශක්තිය අඩු වෙන නොයෙකුත් රෝගී තත්ත්ව තියෙනවා. ඒවා අපි අද කතා කරන්නේ මම බොහොම බේසික් ඒවා ටිකක් කිව්වේ සාමාන්‍ය ජනතාව හිතන්නේ නැති පැතිකඩවල්. ඉතින් අපි මම හිතනවා යම් කිසි අවබෝධයක් මේ
ඔයගොල්ලෝ මේ වීඩියෝ තුලින් ගන්න ඇති සෙම රෝග ගැන. මගේ පේපර් ආටිකල් මගේ කමියුනිටි ටැබ් එකේ බලන්න පුළුවන්. මාව මේ සුඟක් වෙලාවට අපේ උගලක් වලට බෞද්ධ චිකිත්සා තත්ත්ව හම්බ වෙන්න නම් මොකද වෛද්‍යවරයෙක් මාර්ගයෙන් හරි වෛද්‍යවරයෙක් ඕන අපේ රටේ රෝහල් වල බෞද්ධ චිකිත්සා අංශ තියෙනවා. ඒවට යන්න පුළුවන්. ඕන කෙනෙකුට ලංකාවේ පුරාම දැන් බෞද්ධ චිකිත්සකවරු ඉන්නවා. ඔයගලන්ට විමසන්න පුළුවන් බෞද්ධ චිකිත්සකවරුන්ගෙන් ව්‍යාජ බෞද්ධ චිකිත්සකවරු ඉන්න නිසා රෝහල් තමගේ වෛද්‍ය සභාවේ ලියාපදිංචි අංකය ඒක හරි වැදගත් වේවි. මොකද ව්‍යාජ අය ගොඩක් ඉන්නවා. ඒ නිසා ඒක ගැන බලන්න. ඉතින් මගේ මේ ඩිස්ක්‍රිප්ෂන් වල මාව හම්බෙන්න ඕන නම් එන විදිවල් හොයාගන්න පුළුවන් ඔයගලන්ට. කතා කරන්න පුළුවන් මගේ කමෙන්ට් සෙක්ෂන් එකෙන් අහන්න දේවල්. මගේ පේපර් ආටිකල් මගේ තවත් තොරතුරු ඔයගලන්ට කමියුනිටි ටැබ් එකෙන් බලන්න පුළුවන්. ඉතින් මම නැවතත් ඉදිරි දිනයක මෙවැනි වීඩියෝ එකකින් ඔබ හමු වෙනතුරු ඔබට සුබ දවසක්.